ආයුබෝවන් උණුසුම් පුවත් ලද සැනින් ගෙන එන රටවටා YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා මෙන්න දැන් ලැබුණු තවත් උණුසුම් පුවතක් ඊයේ මහනුවර දිස්ත්‍රික්කයේ කොවිඩ් ප්‍රතිශක්තිකරණ එන්නත් කරන වැඩසටහන ආරම්භ කිරීමේ අවස්ථාවට එක්ව පසුව මාධ්‍යවේදියෙකු නැගූ ප්‍රශ්නයකට පිළිතුරු ලබා දෙමින් ජනමාධ්‍ය කෙහෙළිය රඹුක්වැල්ල මහතා පවසන්නේ ස්පුට්නික් එන්නතේ දෙවනි මාත්‍රාවෙන්ම ඊටමත් ඉහළ ප්‍රතිශක්තිකරණයක් ලැබෙන නිසා එහි දෙවන මාත්‍රාව ලබා දීමට අවශ්‍යද නැද්ද යන්න පිළිබඳ සාකච්ඡාවක් පැවැත්වෙමින් නැති බවයි. එහි දෙවන මාත්‍රාව සම්බන්ධයෙන් මේ වනකොට සාකච්ඡා වෙමින් පවතිනවා. මහාචාර්ය නීලිකා ඒ වගේම මේ සම්බන්ධ තාක්ෂණික කමිටුව මේ දෙවනි එක අවශ්‍යද කියන එකත් මේ වෙනකොට සාකච්ඡා වෙමින් යනවා. මොකද මේ පළවෙනි එකෙන්ම ප්‍රතිශක්තිකරණය ඉතාමත්ම ඉහළ මට්ටමක තිබෙන බවයි සඳහන් වෙන්නේ. මට තිබෙන ආරංචි අනුව ස්පොන්ඩික් එක මාස 6ක් යනකල් වලංගු බවක් තියෙනවායි කියන එකයි මම හරියටම දන්නේ නැහැ. මගේ ආරංචියේ හැටියට ඉතින් මේ ඔක්කොම ඉතාමත් සංකීර්ණ තත්වයක තියෙන්නේ. මේක බොහොම ලේසියෙන් දිගහැරෙන දෙයක් නෙවෙයි යනුවෙන් ඔහු කියා සිටියා. වර්ග දෙකකින් පළමු හා දෙවන මාත්‍රා නිපදවා ඇති සති 3ක් මාස 3ක් අතර කාලයක් තුළ මාත්‍රා දෙවර්ගයේම ලබා දීමට නිර්දේශ කර ඇති ස්පුට්නික් 5 එන්නත නිෂ්පාදනය කළ රුසියානු විද්‍යාඥයන් මේ බව තවම දැනුවත් කර නැත. මෙවැනි උණුසුම් පුවත් ලද සැනින් දැන ගැනීමට ඔබ දැනටමත් අපගේ රටවටා YouTube චැනලය subscribe කළ නැත්නම් දැන්ම subscribe කර සීනුව බොත්තම ක්‍රියාත්මක කරන්න.